සුබදැසනක් ප්‍රාර්ථනා කරන ඔබ සියලු දෙනාටම අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ උදෑසන කතා බහ ඇතුළතදී අපිට දිනු කරගන්න තිබුණා. ඒ කාලේ දිනු වෙලා තිබුණා. ජාත්‍යන්තරයට පවා අපෙන් මේ දේවල් යවුවා. හැබැයි අපි මේ දේවල් ආපහු සියල්ලම නතර කරලා ඒ සියලු දේ ආනයනය කරන තැනට ගමන් කළා. දිනු කරගන්න තිබුණා. දිනු කරගන්න අවශ්‍ය පරිසරයක් තියෙනවා, සම්පතුත් තිබුණා. හැබැයි ඒ සියලු දේ අතහැර දමා අපේ දේවල් පසෙකලා අපි මේ දේවල් වෙනත් රටවල් වලින් ගෙන්වා ගන්න තැනටපත් වුණා. සමහර වෙලාවට මේ සමාගම පිළිබඳ දන්නා පාර්ශවයන්ට වැඩිය නොදන්නා පිරිස වැඩි වෙන්නට ඇති. අපටත් මේ සම්බන්ධයෙන් බොහොම යුග ගානක් තිස්සේ මේ පිළිබඳ කතා නොවුණු නිසාම මේ සමාගම මේ රජයේ යටතේ පවතින සමාගම පිළිබඳ කතා කරන්නටවත් ඉඩකඩක් ලැබුණේ නැහැ. හැබැයි අද දවසේ අප හිතුවා යලි පිබිදීමකට ලක් වෙමින් පවතින මේ සමාගම පිළිබඳ ඔබව දැනුවත් කරන්න ජනගත කළ යුතුයි එහි වැඩපිළිවෙල පිළිබඳ. ඒ අනුව සීමා සහිත පරන්තන් කෙමිකල් සමාගම මේක අපේ වැඩිහිටියෝ නම් බොහොම හොඳින් දන්න සමාගමක්. හැබැයි නූතන ලෝකයට එන විටදී බොහොම ලොකු ශක්්‍යතාවක්, බොහොම ලොකු හැකියාවක් තිබුණු මේ සමාගම් සම්පූර්ණයෙන්ම යටපත් වෙලා ගියා. පෞද්ගලික සහ වෙනත් ආනයන මත සිදුවන ක්‍රියාවලියට සම්පූර්ණ 100%ක් ඉඩ කඩ ලැබුණා. මේ සමාගම් වල ධාරිතාවෙ හිම් පිටින්ම මරණයටපත් වුණා කිව්වොත් වඩාත් නෙවැරදි. ඒ නිසා අප ආරාධනා කළා යලි පිබිදෙමින් පවතිනා වූ මේ සමාගම් වලට ඉඩ කඩ ලබා දිය යුතුයි. ඒ අනුව සීමා සහිත පරන්තන් කෙමිකල් සමාගමේ සභාපතිතුමන් ඉංජිනේරුවරයෙකු වශයෙන් බොහොම දැවැන්ත කාර්යභාරයක් සිදු කරන දේශීය සහ විදේශීය වශයෙන් එතුමන්ගේ සේවය ලබා දීලා තියෙනවා. කෙසේ වෙතත් රාජ්‍ය සේවයේ මේ සමාගම ගොඩ ගන්න එතුමන් මැදිහත් වෙනවා. ඒ අනුව අප ආරාධනා කළා සීමා සහිත පරන්තන් කෙමිකල් සමාගමේ සභාපතිතුමන් උපුල් රණවීර මැතිතුමන්ට. ආයුබෝවන් සභාපතිතුමනි. ආයුබෝවන්. මම ගෞරවයෙන් ජාතික රූපවාහිනියට පිළිගන්නවා. මුලින්ම මේ සමාගම පිළිබඳ කතා කරන්න දෙන්නට කලින් අපට සාමාන්‍යයෙන් මේ අලුතින් නව රජය පත් වුණාගෙන් පස්සේ අප දුටුවා වියතුන් බොහෝ දෙනෙකු සමාගම් ආයතන බාරගෙන වැඩ කරන්න පටන් ගත්තා. ඒ අනුව උන් ප්‍රගතිය බොහොම හොඳින් මේක පෙන්වුවා. අපි දුටුවා විශේෂයෙන්ම මිල්කෝ ආයතනය, ඒ වගේම තවත් සමාගම් කිහිපයකම බොහොම තරුණ නායකත්වයන් වල පැමිණ ඔවුන් මේවා දියුණු කරන්නට කැප වුණා. දැන් පරන්තන් කෙමිකල් සමාගම් වගේ පාඩු ලැබපු, ඒ වගේම ශක්්‍යතාවයක් ක්‍රියාත්මක නොවුණු, සක්‍රිය නොවුණු ආයතනයක් බාරගන්නේ ඔබ විදේශීය අත්දැකීම් තිබිලා, දේශීය ඉංජිනේරුවරයෙක් වශයෙන් කටයුතු කළා, ඔබටම කියලා ආයතන තිබිලා, හැබැයි ඔබ මෙහි සභාපති ධූරය බාර ගන්නවා. මොකද්ද එහෙම වෙන්න හේතුව? ඇයි මේ වගේ තීරණයක් ගන්න හේතුව? ඔව්, බොහොම ස්තුතියි චාමර මහත්තයා. ප්‍රථමයෙන්ම කියන්න ඕන අපි 7 පන්තියේ එහෙම සමාජ අධ්‍යයනය කියලා විෂයක් තිබුණා. එතකොටත් අපි ඉගෙන ගත්තේ ලංකාව කියන්නේ දියුණු වෙමින් පවතින රටක්. හැබැයි අදත් අපි දියුණු වෙමින් පවතින රටක්. හැබැයි මේක තව පරම්පරා දෙක තුනක් ගියත් නිකන් පේන විදියට අපි දියුණු වෙමින් ඒක කවදාවත් දියුණු වෙලා නැහැ. එතෙන්දී අපි කල්පනා කරා මේ මොකද්ද මේකට හේතුව කියලා. එතෙන්දී පෙනී ගිය කරුණක් තමයි ඇත්තටම මේ වෘත්තීය වේදීන් නිකන් දේශපාලන නිකන් තීන්දුව తీරන ගන්නා තැන්වල අඩුවක් පේනවා. එතකොට අපි යුනිවර්සිටි එකෙන් අවුට් වෙලා අපි හිතමු ඉංජිනේරු විදියට අපි ඉංජිනේරු මේව කළ සමීකරණ විසඳලා ඒව කරලා ඉන්නවා. හැබැයි තීන්දුව తీරන ගන්න තැන්වල අපි නෑ. ඒතකොට ගොඩක් වෙලාවට එතනදී අපි සහෝදර සහෝදරිය පිරිසක් ඉස්සරලා එකතු වෙලා අවුරුදු 3කට විතර කලින් ඕක සාකච්ඡා කරලා තිබුණා. සාකච්ඡා කරලා මොකද්ද මේ හේතුව? අපි කොහොමද මේ රට දියුණු කිරීම සඳහා වෘත්තීය වේදීන් විදියට විශේෂ ඉංජිනේරුවන් විදියට දැන් බැලුවම ගොඩක් වෙලා සංවර්ධන වෙන රටක් ගත්තොත් ඉංජිනේරුම් කාරන් තමයි වැඩි. ඉංජිනේරු කාරන් අඩු වුණාම කියන රට සංවර්ධනය නැහැ කියලා වැඩි වෙන තරමට කියනවා දැන් රට සංවර්ධනය වෙනක. එතකොට අපි තේරුම් ගත්ත අපි මේක පස්සට වෙලා ඉඳලා හරියන්නේ නැහැ කියලා. හැබැයි ඒකට තීන්දුව తీරන ගන්න තැනට යන්නත් ඕනේ. එහෙමනම් දේශපාලන බලයක් ඕන කියලා තීරණය කරා. ඊට පස්සේ තමයි මම දේශපාලන කතා කරන්න කැමතියි. නමුත් අවස්ථාවක් හම්බුන්නේ නැහැ කොතෙන්ද ඒක සම්බන්ධ වෙන්න ඕනේ. මේ අපේ ඉංජිනේරු සහෝදර පිරිසක් එකතු වෙලා හදලා තිබුණ එකක්. එතකොට ඒකත් එක්ක ඒගොල්ලෝ සාකච්ඡා කරපු විදියට මොකටද අපි දේශපාලන සම්බන්ධ වෙන්නේ. එතෙන්දී තමයි රටට දයට ආගමට ආදරය කරන පක්ෂයක් විදිහට පොදුජන පෙරමුණට එකතු වෙලා ඒකේ ශාඛාවක් විදිහට පොදුජන ඉංජිනේරු පෙරමුණ කියලා සමිතියක් හදලා අපි පළමු වතාවට ඉංජිනේරු වගේ පිරිසක් ඒකබද්ධ ලංකාවේ පළමු වතාවට ඉංජිනේරු පිරිසක් සම්බන්ධ දේශපාලන සම්බන්ධ වෙලා කරන මේක අපිට දැනට ඉංජිනේරු 5000ක් විතර ඉන්නවා. අපි එහෙම දැන් ජනාධිපතිතුමා ඉස්සෙල්ලත් අපි ගිහිල්ලා වැඩ කටයුතු කරලා මේව ගන්න බලාපොරොත්තු වෙන්නේ අපි අතන වැඩ කරේ රටට දැයට යම් කිසි දෙයක් කරන්න ඕන කියලා. ඊට පස්සේ කොහොම හරි ආවට පස්සේ දැන් අන්තිමට පරන්තන් කෙමිකල් කියනකොට ඇත්තට පරන්තන් කෙමිකල් කියනකොට මම අහලා තිබුණා ඉස්සර. නමුත් ඒක තියෙනවද කියලා දැනගෙන හිටියේ නැහැ. පස්සේ තමයි දන්නේ.
ඉතින් අපිට මේක බැලුවම සෑහෙන විශාල දෙයක් කරපු එකක්. ඉතින් දැනට මම හිතනවා ඒත් යාළුවා අහනවා ඇයි ඉංජිනේරුවෙක් කළා ඔයා දේශපාලනය කරේ කියලා. හැබැයි ඉස්සරහට යනකොට තේරෙයි අපි ඉංජිනේරුවෙක් කරා ඉංජිනේරුව දැන් අවුරුදු 30ක් විතර ඉංජිනේරුවෙක් කාර්යම් කරා. නමුත් මේ අවුරුද්ද ඇතුළත කරපු ටික බැලුවොත් තේරෙයි දේශපාලනට සම්බන්ධ වුණ හින්දා තමයි මේ ටික කරේ. නැත්නම් අපි තාමත් අර අවුරුදු 30ම කරපු ටික තමයි කර ඉන්නේ. හොඳයි. ඒ කතාව බොහොම වැදගත්. අපි වෙලාව බලමු. වෙලාව බලලා යලිත් කතා කරමු. ඒ ප්‍රවේශය බොහොම වැදගත්. හේතුව සාමාන්‍යයෙන් දේශපාලනයත් එක්ක බැඳෙනකොට බොහොම පටු අදහස් අරමුණුත් එක්ක තමයි දේශපාලන යාන්ත්‍රණයකට උදව් කරන්න බොහෝ පිරිසක් එන්නේ. හැබැයි මේ ඉංජිනේරු සංගමය ගත්තාම දැවැන්ත ව්‍යාපාර සමුදායක් තියෙන පිරිස්, ඒ වගේම බොහොම හඳුනාගත් තැන්වල ඉහළ පුටුවල හිටපු අය, Tamanටම කියලා වෙනම ආයතන තියෙන අය. හැබැයි හැමෝම Tamanගේ ධනලාභ සියලුම දේ එක පැත්තකින් තියලා මේ ආයතන බාරගෙන රුපියල් 80000 ලක්ෂ පඩියට මේ වැඩ කරන්නේ. හැබැයි ලක්ෂ ගණන් තමන්ගේ ආදායම් හොයපු ඉංජිනේරුවරු අද වෙද්දී බාරගෙන වැඩ කරනවා මේ ආයතන. ඉතින් ඇත්තටම ඒ ආයතන බාරගෙන ඉංජිනේරුවරුන් ක්‍රියාත්මක වෙනකොට ඒවට අදාළ වුණු සාධාරණ ඉෂ්ට කරන්න මේ රටේ සියලුම පාලකයන්ගේ යුතුයකමක් වගකීමක් තියෙනවා. මොකද ඒ වෘත්තීය වේදීන් තමන්ගේ මුළු ධාරිතාවෙම කැප කරන්නේ රට වෙනුවෙන් කියන කාරණේ. සභාපතිතුමා මතු කරෙත් ඒකමයි. අපි ආයතනයේ පැත්තට එමු. පරන්තන් සමාගම කිව්වහම වැඩිහිටියෝ දන්නවා මම කලින් කිව්වා වගේ අපි දන්නේ නැහැ මොකද්ද මේක ඉතිහාසය කියන දේ. ඇත්තටම පරන්තන් සමාගම ඉතිහාසය පිළිබඳ අපිට පැහැදිලි කරොත්. ඔව්. ඉතිහාසය හොයලා බැලුවම අපිට පෙනීගෙන ගියා 1922 විතර තමයි මේ ලංකාවේ ලුණු නිෂ්පාදන ආශ්‍රිතව රසායනික කර්මාන්ත ගොඩ නගන්න ඕන කියලා. හැබැයි ඒ වෙලාවේ 1982 ඇතිවෙච්ච අදහස හැබැයි අවුරුදු 30ක් විතර ගිහිල්ලා 1951 දී තමයි එතකොට හිටපු රජයේ ප්‍රතිපත්තියක් විදියට රසායනික ද්‍රව්‍ය කෝස්ටික් සෝඩා මේ කතා කරන ගමන් ඡායාරූප ටිකක් තියෙනවා පරණ මේ ඉතිහාසයේ. කෝස්ටික් සෝඩා, සල්ෆියුරික්, ක්ලෝරින් වගේ රසායනික ද්‍රව්‍ය හදන්න කියලා රජය අනුමැතිය දීලා තියෙනවා 1951 වගේ. එතකොට 54 වෙනකොට තමයි මුල්ගල තියලා තියෙන්නේ පරන්තන් කර්මාන්ත ශාලාව හදන්න. 57 වෙනකොට තමයි පළවෙනි අපිට නිෂ්පාදනයක් විදියට ක්ලෝරින් කෝස්ටික් සෝඩා ගන්න පුළුවන් වෙලා තියෙන්නේ 57. එතකොට අපි 1960 දක්වා ඔය මූලික රසායන දෙක විතරයි අපි කරලා තියෙන්නේ. හැබැයි 65 දී අපි බුරුමයටත් අපනයන කරපු જાතියක්. ඒ කියන්නේ කෝස්ටික් සෝඩා ක්ලෝරින් වගේ දැක්කේ තියෙන විදියට නමුත් කෝස්ටික් සෝඩාත් කරලා ඇති. නමුත් 65 වෙනකොට බුරුමේ දැන් මියන්මාර් කියන රටටත් ගෙනහිල්ලා තියෙනවා. ඉතින් එහෙම ප්‍රෞಢ જાතියක් තමයි අපි අද ගෙන්නන්නේ. එතකොට ඕකේ 1966 දී මේස ලුණු කියන වර්ග ටේබල් සෝල්ට් කියලා අපි දන්නවා. ඒකත් එකතු කරලා ඒකත් කරගෙන ගිහිල්ලා 1970 72 වෙනකොට හයිඩ්‍රොක්ලෝරික් අම්ලය ඒකට කියන HCl කියලා ඊළඟට විරංජන කුඩු බ්ලීචිං පවුඩර් කියන එක හදලා තියෙනවා. ෆෙරික් ක්ලෝරයිඩ්, සිංක් ක්ලෝරයිඩ් යන ඒවත් හදලා තියෙනවා අපි. 19 ඒ කියන්නේ 70 78 ඒ ටික තමයි මම හිතන්නේ රසායන අපේ ලංකාවේ දේශීය කර්මාන්තවල උපරිම පිබිදීමක් ඇති වුණු. ඕකේ 1985 වෙනකොට අර උතුරේ තිබිච්ච කලබලත් එක්ක ක්‍රමයෙන් වැඩිලා මේ සමාගම මේ ඡායාරූපවල දකින්න සමාගම් ස්ථානගත වෙලා තිබුණේ කොහෙද? පරන්තන්. පරන්තන්. ඒක හිතා ගන්නත් බෑ 1960 ගණන් වෙනකොට ලංකාවේ ඔය වගේ සමාගමේ සේවකයෝ 400ක් විතර වැඩ කරලා තියෙන දවස්වල. මේ ඒක දැන් යාපනයේ පැත්තේ කිලිනුජු පැත්තේ ගියාම වයසක අය කියනවා ඒගොල්ලන් නිකන් පරන්තන් කිව්වම හදවතේම තියෙනවා. කතා කරනකොට අපිට තේරෙනවා හදවතේම තියෙනවා මේ පරන්තන් කියපු ගමන්ම ඒගොල්ලෝ ඒ තරම් හදවත ඇතුලේ ඒක තියෙනවා. ඊට පස්සේ ඕක ක්‍රමයෙන් වර්ධනය කියලා සම්පූර්ණම 85 දී වැඩ නැවතුණා. එතකොට දැන් මේ තිබුණු කර්මාන්ත ශාලා මේ තිබුණු දේවල් දැන් සම්පූර්ණයෙන්ම නැද්ද? දැන් මොකුත් නැහැ. මොකුත් නැහැ. ඒක මේ අර උතුරේ කලබලකාරී නිසා ඒගොල්ලෝ අතට ගිහිල්ලා ඕක ඊට පස්සේ ක්ලෝරින් අනිත් එක තමයි මේ ක්ලෝරින් කියන එක අන්තරාදායක වායුවක්. ඕක කොහේ හරි ගිහිල්ලා මේම කරලා සෑහෙන පිරිසක් මැරෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඒකත් එතන බලපෑව. ඊළඟට එදා ඉඳලා අද වෙනකම්ම ඔය අපේ ලංකාවට ක්ලෝරින්, කෝස්ටික් සෝඩා, සල්ෆියුරික් ඔය කියන රසායන සියලුම දේවල් ගේන එකක්වත් දන්න තරමින් හදන්නේ අපේ පරන්තන් එක නම් අද වෙනකන් හදලා නැහැ. ගොඩාක් විදේශ විනිමය පිටරටට යනවා. ඒ කියන්නේ 85න් වගේ පස්සේ මේ සියල්ල. ඔව්. ඔබට
තේරෙනවනේ කොයිතරම්නම් අපට තිබුණු දේවල් අපි අහිමි කරගෙනද කියලා. ණය කඳු එහෙම් පිටින් වැඩි වෙනවා. අපේ තියෙන ප්‍රශ්න එහෙම් පිටින් වැඩි වෙනවා. හැබැයි තිබුණු මේ වගේ සම්පත් බොහෝමයක් ආපහු අපිට වියකී ගිහිල්ලා තියෙනවා. ඉතින් ඒක තමයි ප්‍රශ්නය. 70 78 මේ කාල වකවානු ඇතුළතදී දේශීය කර්මාන්ත පිබිදීමත් එක්ක මේවා ඉතාමත් විශාල විදිහට තමන්ගේ ව්‍යාපාර වපසරිය පුරුල් වෙනවා. මියන්මාරයට අපනයනය කරන තරමටම ගමන් කර තිබුණා. හැබැයි අද වෙනකොට මේ සියල්ල දේශීය වශයෙන් යලිත් ආනයනය කරන තැනට පත්වීම කියන දේ කොයිතරම්නම් අපි ආපස්සට ගමන් කර තිබෙනවද කියන දේ අමුතුවෙන් කියව යුතු නැහැ. මොකක්ද හේතුව උනේ මෙහෙම වෙන්න? අපේ දේ අපිම ඒ කියන්නේ දේශීයත්වය කියන එක මම හිතන්නේ ගිලිහිලා වෙන්නේ නැති. අපිට නම් ආසයි දැන් ගෙදර එළවලුවක් කඩෙන් ගේනවට වඩා වගා කරගෙන කන්න තියෙනවා නම් ඒක එතන එළවලුවට වැඩි නිකන් තියෙන අභිමානය. ඒක නැති වෙලා ගියාදෝ කියන එකක් හිතෙනවා. මේව සේරම ලංකාවේ හදපු ඒවා හදන්න පුළුවන් හදපු ඒවා අදටත් පුළුවන්. ඉතින් එතන තියෙන අඩුපාඩුවක් ඇයි එහෙම හිතන්න පුළුවන් පිරිසක් අතන හිටියේ නැත්තේ කියලා උඩ තැන්. සම්පූර්ණ පසුබෑමට හේතුව වෙන්නේ නැති දැන් යුද්ධය එක්තරා ආකාරයක හේතුවක් වෙන්නට ඇති. එතනින් එහාට දැන් මේ අන්ත්‍රාගාර මේවා යලිත් වෙන තැන්වල ස්ථාපනය කරන රජයන් මැදිහත් වෙන්නම නැද්ද මේවට? ඒ කාලවකවානුවේ. දන්න තරමින් දැන් මම ගොඩාක් දුරට මේ තීන්දුව తీරන ගන්න තැන්වල ඉඳලා නැහැ ගොඩක් ඒ වැඩි. නමුත් එහෙම හේතුවක් වෙන්නේ නැති කියලා හිතනවා. හොඳයි. මේ කියන සියලු කාරණාත් එක්ක අවසානයේදී අමිහිරි ප්‍රතිවිපාකයේ ප්‍රතිඵලයක් වෙන්නේ රටට. දැන් අපි ගත්තොත් දැනටත් අපි වපසරිය හඳුනා ගන්නට ඕනේ. අපි දැනටත් ආනයනය කරන හැබැයි ශ්‍රී ලංකාව තුල නිපදවිය හැකි හමුද්‍රව්‍ය විදිහට රසායන ද්‍රව්‍ය විදිහට හඳුනාගෙන තිබෙන්නේ මොනවද? ඔබතුමන්ලගේ ආයතනයේ එහෙම හඳුනාගත් රසායන ද්‍රව්‍ය තියෙනවද? අපිට මේක අපේ රට ඇතුළේම හදන්න පුළුවන් කියලා. ඔව් දැනට පරන්තන් කෙමිකල් සමාගම විදිහට බැලුවොත් අපේ හදලා දැනට කෝස්ටික් සෝඩා කියන එක ඒකට සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් කියලා ඉංග්‍රීසියෙන් කියනවා. ඒක ටොන් 11000ක් විතර ගෙන්නන අවුරුද්දකට. ඊළඟට ලික්විඩ් ක්ලෝරින් ඒක ගොඩාක් පාවිච්චි කරන 80ක් 90ක් විතර අපේ ජල පිරිපහදුවට. ඒකට දැනට ටොන් 2800ක් විතර අපි මෙට්‍රික් ටොන් ගෙන්නනවා. ඊළඟට හයිඩ්‍රොක්ලෝරික් ඇසිඩ් ගෙන්නන 3700ක් විතර. ඊළඟට පොලි ඇලුමිනියම් ක්ලෝරයිඩ් ඒක හුඟක් කරාට වතුරවල මේ මඩ ගතිය බොර ගතිය අඩු කරන්න දානවා. ඒව ටොන් 8500ක් විතර ගෙවනවා. ඊළඟට තව සෝෆ්ට් නූඩල්ස් කියලා වර්ගයක් තියෙනවා. ඒ කියන්නේ කෝස්ටික් සෝඩා වලින් දැන් සබන් කර්මාන්තයේ දෙන අය මධ්‍යම පරිමාණයේ අය ඒගොල්ලෝ හුඟක් වෙලාවට සෝෆ්ට් නූඩල්ස් තමයි ගෙන්න. ඒක ටොන් 8000ක් විතර ගෙන්න. ඊළඟට සල්ෆරික් අම්ලය ගෙන්නන ටොන් 4000ක් විතර. ඊට අමතරව යූරියා කියන එක ඒකත් රසායනික කර්මාන්තශාලා අයිති වෙන එකක්. ටොන් ලක්ෂ 4-5 අතර ප්‍රමාණයක් අවුරුද්දකට ගෙන්නනවා. දැන් යූරියා හැරුණකොට මේ අපි අර ටිකට විතර බිලියන 3.5ක විතර මුදලක් වාර්ෂිකව පිටරට යන යූරියා වලට යනවා බිලියන 30ක 25ක් 30ක් අතර ප්‍රමාණයක් අවුරුද්දකට පිටරට ඇදිලා යනවා. ඉතින් ඒ ටික අපිට නිෂ්පාදනය කරගන්න පුළුවන් ඇත්තටම සෑහෙන ප්‍රමාණයක් මෙයින් ඉතුරු කරගන්න පුළුවන් ලංකාවට. දැන් මේ ඔබතුමා කියපු නාමාවලිය ඇතුළත දේශීය වශයෙන් අපිට නිෂ්පාදනය කළ හැකි දේවල් මොනවද? මේ සේරම නිෂ්පාදනය කරන්න පුළුවන්. දේශීය. සමහර පොඩි අමුද දැන් උදාහරණයක් ගත්තොත් සල්ෆියුරික් අම්ලය ඒකට සල්ෆර් ඕන. එතකොට සල්ෆර් පිටරටින් ගෙන්නත් පුළුවන්. දැනට මම අහලා කතා කරලා තියෙනවා ඒ අපේ ඛනිජ තෙල් නීති සංස්ථාවේ ඒ පිරිපහදු කරනකොට සල්ෆර් කියන වායුව උඩට යනවා. ඒක පුච්චලා දානවා කියලා තමයි ආරංචිය තියෙන්නේ. නමුත් ඒක අපිට පාවිච්චි කරගන්න පුළුවන්ද කියලා අපි මේ දවස්වල පොඩ්ඩක් කීප දෙනෙක් කතා කරා. ඒතකොට සල්ෆර් එතනින් ගන්න පුළුවන් වුණොත් අපිට ලාභදායක විදියට එතන අරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් සල්ෆර් කියන එක ගෙන්නන්නත් පුළුවන්. ගෙන්නලා හදන්න පුළුවන්. අරක ඉක්මනටම කරගන්න පුළුවන් ඒක කරනවා. නැත්නම් ඉස්සරහට ගෙන්නලා ඒක අපි හදා ගන්නකම් එහෙම හරි පටන් ගන්න ඕන. එතකොට ඒවත් කරන්න පුළුවන් සේරම. දැන් අනිත් ඒවාටත් පොඩි රසායනික ද්‍රව්‍ය තමයි ගෙන්නන්න තියෙන්නේ. නමුත් ඔය 3.5 බිලියන 3.5 කියන එකෙන් අපිට අඩු ගානේ බිලියන 2.5 3ක්වත් අපේ ඉතුරු කරගන්න පුළුවන්. එහෙම කරොත්. මේව හදන්න පුළුවන් ඒක. ඒ කියන්නේ දේශීය වශයෙන් අමුද්‍රව්‍යයක් තියනවද මේ දේවල් නිෂ්පාදනය කරන්න? අපේ ඒක ලුණු තමයි. ඇත්තටම පරන්තන් වල කර්මාන්තශාලා ඉදි වෙන්න එකම හේතුවක් මේකට ලේවායක් කිට්ටුවද ලුණු ලේවායක් කිට්ටුව තියෙනවා. දැන් ලංකාවේ එලිෆන්ට් පාස් අලිමංකඩ ලුණු ලේවාය තමයි හොඳ ගුණාත්මක ලුණු තියෙනවා කියලා කියන්නේ. ඒකින්ද තමයි කිලෝමීටර් 6ක් 7ක් විතර මෙහෙන් තමයි පරන්තන්
අපේ ලෑන්ඩ් එක අක්කර 200ක් විතර තියෙනවා. එතන පිහිටලා තියෙන්නේ ඒ හේතුවත් එක්ක. ලුණු ලේවායක් තියෙන්න ඕනේ කිට්ටුව මේක පටන් ගන්න. එතකොට දැන් මේ ආපහු සමාගමක් ප්‍රතිෂ්ඨාපනය කරනවා නම් ආපහු මේ වැඩපිළිවෙල සකස් කරලා පෙරතැනට ගේනවා නම් දැන් අක්කර 200ක් විතර ඉඩමුත් ඔබතුමා තියෙනවා කියනවා නම් ඒ ප්‍රදේශයේ ඔබතුමාලගේ යටතේද දැනටත් තියෙන්නේ නැත්නම් ඒ ප්‍රදේශයේ වෙන යම් කටයුත්තකට අයින් කරලා දීලා තියෙනවද? නෑ ඒ අපේ තාම අක්කර 200 ගාන හැමම තියෙනවා. දැනට සාමාන්‍ය විදිහට කැලේ වැවිලා තියෙනවා. අපි පොඩ්ඩක් ගස් ටිකක් වවාගෙන යනවා. මොකද ක්ලෝරින් වලට අර උරා ගන්න හරිත මේ කෑල්ල ඕන. දැනට අපි ඒ ඉඩම් වල තියෙන ඉස්සර ඔප්පු වගේව නෑ මං හිතන්නේ. ආණ්ඩුවේ ඒව තියෙන්නේ. එහෙම නැතුව මේ යුද්ධ නිසා ඒව මොකක් හරි නැති වෙලා දැන් කොහොම හරි අපිට මේ ඔප්පු කරන්න ලියකියවිල්ලක් නෑ. දැන් අපි ඒ උතුරු පළාතේ ඉඩම් කොන්සාරි ඒගොල්ලත් එක්ක කතා කරගෙන ගිහිල්ලා දැන් අපි ගොඩාක් දුරකට ඒක අරගෙන දැන් කැබිනට් පේපර් එක දාන්න විතරයි තියෙන්නේ. එතකොට ඉඩම ප්‍රශ්නේත් හරියනවා. ඉඩම අපිට තියෙනවා ඇත්තටම අක්කර 200ක්. එතකොට එතනමද ඉදිකිරීමක් කරන්න බලාපොරොත්තු එතනම තමයි. වෙන මේ දකුණු පැත්තට වෙන්නට මොකුත් කර්මාන්ත ඉදිකිරීම හැකියාවක් තියෙනවා. දැනට අපේ නම තියෙන්නේ පරන්තන් කියලා. හොඳ කියන්නේ ගුණාත්මක භාවයෙන් වැඩි ලුණු තියෙන්නේ පරන්තන් වල. අනිත් එක ඒ පැත්තේ ගියාම මට මතකයි මම අවුරුදු 3-4ක් විතර ඔය යාපනයේ කුලිනොච්චි පැත්තේ මගේම දේවල් කරනකොට මම දැක්කා යාපනයේ මගේ නෙමෙයි කිලිනොච්චි පැත්තේ සෑහෙන ආර්ථික අපහසුතාව තියෙනවා. ඉතින් ඒගොල්ලන්ට සෑහෙන ප්‍රයෝජනයක් වෙයි මේක ඒ පැත්තට කර්මන්ශාලාවක් යෑම කියලා මම පුජ්‍යලිකව හිතනවා. එතන පැහැදිලිවම 400කට පමණ සැකයා ලබා දුන්නු තැනක් කියලා ප්‍රකාශ වුණා. ඉතින් ඒ වගේම තමයි ඔබට තේරෙනවනේ අමුතුවෙන් වචන වලින් වැදගත්කම් පැහැදිලි කරන්න අවශ්‍ය නැහැ. කොයි තරම්නම් පාඩුවක් අපි කරගෙන තියෙනවද මේ සමාගම් මේ ව්‍යාපෘති මේ දේවල් අපට අපේම විදිහට ක්‍රියාත්මක කරගන්න නොහැකි වීම මත ඒ නිසා මේවා කළ හැකි දේවල් මේ ආකාරයෙන් පසුබෑමකට ලක්වීම සිද්ධ වෙලා තියෙන්නේ. Tamanගේ වෘත්තීමය භාවය රාජ්‍ය සේවය වෙනුවෙන් කැප කරපු ඉංජිනේරුවරු බොහෝ දෙනෙක් අද දවසේදී ක්‍රියාත්මක වෙනවා. ඉතින් ඒ සියලු දෙනාටම ගෞරවයක් විදිහට අපි විශේෂයෙන් මතක් කරන දේ තමයි ප්‍රතිපත්ති සම්පාදනයේදී මේ සියලු තැන්වලදී ඒ වෘත්තීය භාවය කැප කර පැමිණෙන ඒ වෘතිකයින්ට තමන්ගේ ප්‍රතිපත්ති නිසි ආකාරයෙන් ක්‍රියාත්මක කරන්න ඉඩකඩ සලසා දිය යුතුයි. මේවා දියුණු කරන්න හැකි කියන දේ ඔවුන් සතුව තියෙන ප්‍රධාන මතය. ඒ නිසාම තමයි පරන්තන් කෙමිකල් වැනි සමාගමක් පවා තමන්ගේ පෞද්ගලික ව්‍යාපාර හෝ වේවා අනෙකුත් දේවල් කැප කරලා සභාපතිවරු බාරගෙන මේ විදිහට වැඩ කරන්නේ. විරාමයකට යමු. විරාමයෙන් පසු අපි අලුත් කතා කරමු. සීමා සහිත පරන්තන් කෙමිකල් සමාගමේ සභාපතිතුමා නුපුර රණවීර මහතා සමගින් අපි කතා කරමින් සිටින්නේ. ඒ අනුව අපි පෙර තත්වය, ඇයි මේක පසුබෑමට ලක් වුණේ, ඉතිහාසය, ඒ වගේම වර්තමාන තත්වය මොන දේවල්ද මේ වෙද්දී දේශීය වශයෙන් අප ආනයනය කිරීම සිදු කරන්නේ. හැබැයි දේශීය වශයෙන් අපට නිෂ්පාදනය කළ හැකි රසායනික ද්‍රව්‍ය මොනවද? ඒවා ගත් විටදී යූරියා වලට බිලියන 30ක් විතර වියදම් වෙනවා. අනිකුත් දේවල් වලට බිලියන 3.5ක් විතර වියදම් වෙනවා. සමස්තයක් ගත්තාම බිලියන 33ක් පමණ සම්පූර්ණයෙන් මේ දේවල් ආනයන සඳහා විය වෙනවා. හැබැයි අපිට මේවල් දේශීය වශයෙන් බොහෝ දුරට සමස්තයම නොවුනාට බොහෝ දුරට නිෂ්පාදනය කරගැනීමේ හැකියාව පවතිනවා. හරි. දැන් අපි එතනින් පසු කතා කළ යුතු වන්නේ ඔබතුමා මෙහි සභාපතිවරයා විදිහට තනතුර බාර ගන්නවා කියන්නේ මේක පෙර තිබුණු තත්ත්වයටත් වඩා හොඳ තත්ත්වයකට ගෙන ඒමට අභිප්‍රායක් සහිතව බාරගන්නේ. දැන් වෙද්දී ඔබතුමාට තියෙන සම්පත් ප්‍රමාණවත්ද? ඔබතුමා ඉදිරියේදී කරන්න බලාපොරොත්තු වෙන්නේ මොනවද? මේ දේවල් පිළිබඳව අපිට පැහැදිලි කරොත්. ඔව්. ප්‍රථමයෙන් කියන්න ඕන බොහොම ස්තුතියි. ප්‍රථමයෙන් කියන්න ඕන මේක අලාභ ලැබුවේ නැහැ, දිගටම ලාභ ලැබලා තියෙන්නේ. බැලුවම ලාභ ලැබලා තියෙන්නේ. නමුත් පරන්තන් සමාගමේ කාර්යය නෙමෙයි දැනට කරන්නේ අපි පිටරටින් ගෙනල්ලා බෙදා හරිනවා. ඇත්තටම පරන්තන් සමාගමේ ප්‍රධාන කාර්යය තියෙන රසායනික ද්‍රව්‍ය නිෂ්පාදනය කරලා රටට දෙන්න. ඉතින් දැනට මම කරන ටික වැඩි දියුණු ඔබතුමන්ලා ඉන්නේ නිෂ්පාදනය නෙමෙයි ආනයනකරුවෙක් බෙදා හැරීමේ කරුවෙක්. දැනට ඒ ටික අපි ඉදිරියට දියුණු කරන්න ඕන, කරලා අලුත් දේවල් පටන් ගන්නවා. දැන් අපිට දැනට තියෙන දේවල් දිහා බැලුවොත් අපේ 80% ක්ලෝරින් එක තමයි අපේ ප්‍රධානම බිස්නස් එක. කියන්නේ ඒකෙදී අපේ දැන් මෙතන ජාතික ජල සම්පාදන මණ්ඩලයට තමයි අපි ක්ලෝරින් සපයන්නේ. එතකොට ඒකෙදී අපිට සෑහෙන වගකීමක් තියෙනවා. මේ වෙලාවට හොඳ ක්ලෝරින් ගෙනත් දීලා ඒ වෙලාවට මේ එතෙන්ට ජල පිරිදු පහදු වලට දෙන්න. එතනදී විශේෂයෙන් තියෙන්නේ
දැන් මේ ක්ලෝරින් කියන එක අන්තරාදායක වායු ගණයට ඈත් වෙන එකක්. මේක ගිහිල්ලා කොහෙන් හරි වෙන බඩුවක් ගේන වගේ ගෙනල්ලා තියාගෙන බෙදා හරින්න බෑ. ඒකට විශේෂ ආරක්ෂක සැලැක්ස්මවල් තියෙන්න ඕන. ඒ නැවේ ගේනකොට ඊට පස්සේ එතන වරායෙන් කොට බාලා අපේ වගවත් කරන තියෙන යාඩ් එක එතෙන්ට යනකම් අපි මේක සතුරෙක් අතට ගියොත් එක සිලින්ඩරයක් හරි ඒක නරක දෙයකට පාවිච්චි කරන්න පුළුවන්. ඒ අතරම මොකක් හරි කාන්දු වීමක් වුණොත් ඒකත් වෙන්න පුළුවන්. ඒක නිසා අපි GPS සිස්ටම් එකක් ගේන ලොරි වල හයි කරලා අපි Google Map හරහා මොනිටර් මේ ට්‍රැක් කරනවා කොහෙද දැන් මේ වාහනේ තියෙන්නේ කොහොමද අපි කියන පාරේ දෙන්නේ ඒ තරමට අපි ඒකේ බලන කොහෙද දෙන්නේ කියලා මේක ඒ තරම් ආරක්ෂිත ක්‍රම අනුගමනය. ඒ අතර අපි දැන් පොඩි සිලින්ඩර් දැන් 900 කිලෝ 900 සිලින්ඩර්ස් වල තමයි ගේන්නේ. ගෙනල්ලා 900 සිලින්ඩර්ස් ගෙනවා. දැන් පොඩි අය ගෙනවා 68 කිලෝග්‍රෑම්. එතනත් අපි ඒකට කියන්නේ නැවත පුරවනවා. ඒකත් ක්‍රමවේදයක් අනුව පුරවන්න ඕන. ඒවටත් වෙනම යුනිට් හයි කරලා මොන හරි දෙයක් වුණොත් ඒක අඩු කරගන්න ඒවා සේරම කරගෙන තියෙන. මේක ඇත්තටම ලාභ ලබන විදියට කරොත් හරියන්නේ නැහැ. ඒ කියන්නේ හුඟක් වෙලාවට කියනවා අපි නිදහස් අධ්‍යාපනයෙන් ලබලා අපි ජොබ් එකෙන් පඩියක් හම්බෙනවා තමයි. හැබැයි අපි ජොබ් එක කරන්නේ පඩිය ගන්න නෙවෙයි. අපි රටට අපි ඉගෙන ගත්ත යම්කිසි දෙයක් කළ යුතුයි. ඒ වගේ ඊට පස්සේ අපිට ජීවත් වෙන්න ජීවිකාව ගෙනියන්න පඩියක් හම්බෙන්න ඕන. ඒ වගේ මේකෙත් හුඟක් වෙලාවට ක්ලෝරින් එක කියනකොට අපිට අපි ප්‍රධානම අරමුණ අපේ ජල පිරිපහදුවට කොහොමද ජනතාවට හොඳ පිරිසුදු ජලය දෙන්නේ කියලා. ඉතින් ඒක අපි ලාභේ පෙරදරි කරගන්න ලාභේ තියෙන්න ඕනේ නැත්තම් යන්න බෑ. නමුත් අපේ මේක ආරක්ෂිතව වෙලාවට ඒක ගෙනල්ලා දෙන එක තමයි. මේක තව චාමර මහත්මයා මට කියන්න ඕන එකක් විශේෂයෙන් මේ කොවිඩ් කාර්යය ගිය අවුරුද්දේ මාර්තු අප්‍රේල් වල නැව් ගමනාගමනේ මාසෙක විතර නැවතුණා. ඊට පස්සේ අපි ඇත්තටම ගේන්නේ ඉන්දියාවෙන් සහ බංග්ලාදේශෙන් තමයි ක්ලෝරින් ගේන්නේ. එතකොට ඒ ප්‍රදේශ සමහර වෙලාවට ලොක්ඩවුන් වුණා. එතෙන්දි සෑහෙන ප්‍රශ්නයක් ආවා. දැන් මේ ක්ලෝරින් එන්නේ නැහැ. ඊට පස්සේ අපි ඇත්තට රජයේ ආයතනයක් නිසා අපි රජයේ උසස් නිලධාරීන්ට කතා කරලා ඒ පිළිබඳව කතා කරලා රාජතාන්ත්‍රික මට්ටමින් විශේෂයෙන් මේ පැතිවල පවා ලොක්ඩවුන් කරපු ෆැක්ටරි පවා මේව කළා අපිට ක්ලෝරින් එවන තත්ත්වයට ආද. ඒක කරගත්තේ රාජ්‍ය ආයතනයක හරහා මේ ක්ලෝරින් බෙදා හැරීම ගෙන්වීම බෙදා හැරීම. නැති වුණා නම් මං හිතන්නේ සෑහෙන ප්‍රශ්නයකට ගිහිල්ලා සමහරට කොරෝනා වලට නෙමෙයි ජල පිරිපහදු කරන්න බැරුව කොලරාව වගේ එක වසංගතයක් ඇවිල්ලා සෑහෙන විනාශයක් වෙන්න තුන. ඒක අපි වළක්ව ගත්තා මේ රාජ්‍ය ආයතනයක් කරහා මේ හොඳ ලාභ පෙරදරි කරගෙන නෙවෙයි යන නිසා ඒක ගොඩක් වළක්ව ගන්න අපිට හැකි වුණා මේ ඒ දේ. හොඳයි. ඊට අමතරව දැන් කෝස්ටික් සෝඩා හයිඩ්‍රොක්ලෝරික් ඇසිඩ් පොලි ඇලුමිනියම් ක්ලෝරයිඩ් වගේ අපේ තාම මාකට් එකේ තියෙන පොඩ්ඩයි. මේ අවුරුද්දේ ඒක වැඩි දියුණු කරන්න බලාපොරොත්තු වෙන සේවකයන්ට දිරි දීමනා දීලා ඒ අපේ මාකට් එකේ තියෙන කොටස් වැඩි කරගන්න බලාපොරොත්තු. ඊට අමතරව මේ මම සභාපති විදියට ඇවිල්ලා තව එකක් තියෙනවා. දැන් අපි සංවර්ධන රිසර්ච් ඇන්ඩ් ඩෙවලොප්මන්ට් කියන ඒ ආණ්ඩුවේ තියෙන ආයතනත් එක්ක සාකච්ඡා කරලා ඒගොල්ලන්ට රසායනික පැත්තට සම්බන්ධ වෙච්ච මොනවද ඒගොල්ලෝ හොයාගෙන තියෙන්නේ කියලා ඒගොල්ලත් එක්ක එකතු වෙලා අපි වාණිජ්‍ය මට්ටමින් සිල්වර වෙළඳ කර්මාන්තාංශයට ඒව දෙන අපි සාකච්ඡා කරගෙන යනවා. මට හිතෙනවා මේ අවුරුද්ද අවසන් වෙනකොට අපිට 4-5ක් විතර මේ වෙළඳ පොළට දාලා ඒ පැත්තේ අපිම නිෂ්පාදනය කරලා ඒගොල්ලත් එක හවුල් විදියට රජ්‍ය ආයතන දෙකක් අපිට දාන්න පුළුවන් වෙයි. ඊට අමතරව දැන් මගේ ප්‍රධානම අරමුණ තමයි දැන් ඔය තියෙන ටික දිනු කරන එක මේ. ඊට පස්සේ පරන්තන් කර්මාන්ත ශාලාව නැවත තිබුණු අභිමානවත් ගෞරවය පරන්තන් සමාගමට සාරාංශ දීලා ලංකාවට හොඳ රසායනික ද්‍රව්‍ය නිෂ්පාදනය කරන කර්මාන්ත ශාලාවක් බාරගන්නවා. ඒකෙදි අපි එතකොට අපිට පුළුවන් දැන් අපි ඔය කර්මාන්ත ශාලාව දැන් පිහිටුවම සම්පූර්ණයෙන්ම අපිට අර ක්ලෝරින් වලත් එක්ක අර එතන තියෙන ප්‍රතික්‍රියාවත් එක්ක අර එක එක අනුපාත අනුව තමයි වෙන්නේ. දැන් ක්ලෝරින් වල අපිට ලංකාවේ ලොකු ප්‍රතිශතයක් මේ ක්වොන්ටිටි එකක් මේ වෙන්නේ නැහැ. එතකොට අපිට මේක ලොකු ලෙවල් එකට ගෙනියන්න අමාරුයි. කෝස්ටික් සෝඩා 11000ක් තිබුණාට අපිට 9000කට විතර තමයි යන්න පුළුවන්. ඒක නිසා අපි බිලියන 1.7ක් විතර පිටරට ඇදිලා යන එක මේකෙන් නවත්තන්න බලාපොරොත්තු වෙන මේ කර්මාන්තශාලා පටන් ගත්තාම. ඊට අමතරව අපි
තව මේකේ තියෙන විශේෂත්වය තමයි මේක මූලික රසායනික මේක අමුද්‍රව්‍ය විදිහට පටන් අරගෙන විශාල කර්මාන්තශාලා පවත්වනවා. උදාහරණයක් විදිහට සෝප් නූඩල් අපි ඒකට බිලියන 1.2ක් විතර පිටරට ඇදිනවා. එතකොට තව ප්‍රයිවට් හරි කවුරු හරි ආවිල්ලා ඒක පටන් ගන්නවා. ෆෙරික් ක්ලෝරයිඩ් කියලා එකත් ජල පිරිපහදුවට ඕන වෙන එකක්. ඒක පටන් ගන්න පුළුවන්. ඊළඟට සින්ක් ක්ලෝරයිඩ් තව ඒ වගේ ගොඩාක් ඒවා තියෙනවා. එතකොට මේක අර පොකුරක් රසායනික කර්මාන්ත පොකුර අපිට ඉඩම් තියෙන ලක්‍ර 200 ගාණක්. එතකොට අපි මේක පටන් ගත්තට පස්සේ ඒවයි අමුද්‍රව්‍ය විදියට පාවිච්චි කරලා රසායනික කර්මාන්ත පොකුරක් විදියට නිෂ්පාදනය කරන්න පුළුවන්. මේකත් හරියට අපි කියනවා නම් මේකේ පටන් ගැනීම පරන්තනයේ 1.7ක් බිලියන කිව්වට අපි A level කරලා විශ්වවිද්‍යාල ගිහිල්ලා උපාධිය ගත්තම දැන් එකේ දෙකේ පන්ති දිහා බලන්නේ මොකුත් දන්නේ නැහැ වගේ. නිකන් එකේ දෙකේ පොඩි පන්තිනේ. නමුත් අපිට මතක් වෙන්නේ නැහැ හුඟක් වෙලාවට අපි එකේ දෙකේ 3 4 ගිහිල්ලා තමයි අපි අතෙන්ට ගියේ කිය. ඒ වගේ තමයි මේකත් පොඩියට 1.5 ඉතුරු කරගත්තර රසායන කර්මාන්තයේ මූලික අඩිතාලම් මේක මෙතන කරපු ගමන් මර නිකන් මල් වෙඩිල්ලක් වගේ. ඒකෙන් ගොඩාක් දේවල් දියුණු කරන්න පුළුවන්. ඇත්තටම කියනවා කර්මාන්තවල දියුණුව මනින් සල්ෆියුරික් කොච්චර ප්‍රමාණයක් පාවිච්චි කරනවද? අපි GDP එක වගේ සල්ෆියුරික් ගොඩාක් පාවිච්චි කරන එක කියන්නේ ගොඩාක් කර්මාන්ත තියෙනවා කියන එක. ඉතින් මේකෙදි අපි හිතන සල්ෆියුරික් එකකුත් අපි පටන් ගන්න බලාපොරොත්තු වෙනවා. එතකොට ගොඩාක් දේවල් කරනවා. ඊට අමතරව තව එකක් තියෙනවා මේ යූරියා නිෂ්පාදනයේ බිලියන 30ක් විතර යනවා. අපි එකෙන් 3න් එකක් විතර ඉස්සෙල්ලා අධ්‍යයනය කරනවා. ඒක දැන් සාක්ෂරතා අධ්‍යයනය කරන්න අපිට භාණ්ඩාගාරයෙන් සල්ලි හම්බෙලා තියෙනවා. ඔය ජාතික නැනෝ තාක්ෂණික ආයතනයට තමයි ඒකේ මේ සාක්ෂරතා අධ්‍යයනය කරන්නේ. ඒකේ දැන් ඒ කටයුතු අපි කරගෙන යනවා. මේ අවුරුදු අවසාන වෙනකොට අනිවාර්යයෙන්ම ඒගොල්ලෝ ඒ report එක දෙනවා. කොහොමත් අපිට කෝස්ටික් සෝඩා ප්ලාන්ට් එකත් දැන් අපිට සාක්ෂරතා අධ්‍යයනය කරලා මේ මාරුතු වෙනකොට ඒකේ report එක එනවා. ඇවිල්ලා ෆැක්ටරිය ගෙනීම සඳහා ප්‍රසම්පාදන ක්‍රියාවලිය සමහරට මේ මාස 5ක් යයි. කොහොමත් අපි බලාපොරොත්තු වෙනවා මේ අවුරුද්ද පටන් අවසන් වෙන්නේ පෙර මුල්ගල තියන්න පුළුවන් වෙයි කියලා. ඉතින් ඉඳලා අවුරුදු දෙකක් ගිහිල්ලා අවුරුදු දෙකකින් පළවෙනි ක්ලෝරින් කිලෝ එකයි කෝස්ටික් සෝඩා කිලෝ එකයි ලංකාවට නිෂ්පාදනය කිරීම හැකියාව තියෙනවා. ඒක කරනවා. එතකොට ඒක තමයි යුරියා එකත් පටන් ගන්න බලාපොරොත්තු වෙනවා ලබන අවුරුද්දේ. හොඳයි. මේවට අරමුදල් කොහොමද සපයා ගැනීම? හුඟක් වෙලාවට කෝස්ටික් සෝඩා මේකට අපි පළවෙනි ඒ feasibility සාක්ෂරතා අධ්‍යයනයෙන් ඒගොල්ලන්ට ඒකට කියන්නේ ෆයිනෑන්ෂල් මොඩල් කියලා ඒ දෙන්න කියලා තියෙනවා. හුඟක් වෙලාවට එක්කෝ බැංකුවකින් ණය ආධාරයක් හෝ එහෙම නැත්නම් මේ එකතු වෙලා හරි ප්‍රයිවට් පබ්ලික් කියලා හරි ඒක ඒගොල්ලෝ දෙනෝ යෝජනා මේවා තමයි මේවා තියෙන හොඳ නරක මෙහෙම කියලා යෝජනා දෙනවා. දුන්නට පස්සේ තමයි අපි තීරණය කරන්නේ මොකටද අපි යන්න ඕන කියලා. ඒ තියෙන ඒ වෙලාවේ පවත්නා තත්ත්වය අනුව අපි තීරණය කරන කොහොමද යන්නේ. පළවෙනි එකම හොඳ නැත්තම් කරගන්න බැරි නම් දෙවෙනි එකට යනවා. එහෙම තමයි යන්න බලාපොරොත්තු. යූරියා එක නම් මට හිතෙන බොහෝ වෙලාවට ඒක නම් ලොකු බිලියන 20ක විතර මේ 3න් එකක් වුණත් බිලියන 20ක් විතර ඩොලර් 120ක විතර US ඩොලර්ස් මේ ප්‍රොජෙක්ට් එකක්. ඒක ගොඩක් වෙලාවට පබ්ලික් ප්‍රයිවට් එකක් විදිහට යන්න වෙයි කියලා හිතෙනවා. හොඳයි. අපි බලාපොරොත්තු වෙනවා තව අවුරුදු 2කින් දේශීය වශයෙන් නිෂ්පාදනය කරන පළමු ක්ලෝරින් තොගය මේ දේවල් නිෂ්පාදනය වේවි කියලා. මේ 1970 80 දශකයේ තුල අප නිෂ්පාදනය කරපු දේවල් අපි ආපහු අතීතය යලි අත්පත් කරගන්නයි මේ මහන්සි වෙන්නේ. මේවා තිබුණු දේවල් දියුණු වුණා නම් අපිට මේවා හරි විදිහට කරගෙන ආවා නම් මේ වෙනකොට 2020 21 වෙන විටදී මේවා අපිට ආනයනය කරනවා නෙමෙයි අපිට මේවා අපනයනය කරන තරමට තව දුරටත් පුළුල් කරගන්න තිබුණු දේවල්. ඉතින් හරි කනගාටුවක් දැනෙනවා ආපහු හැරිලා බලන විටදී අවුරුදු 73ක නිදහසින් පසු අපි රට පිළිබඳ අභිමානය මේ දේවල් පිළිබඳ කතා කළාට ලැබුණු රට ඇතුලේ තිබුණු සම්පත් පරිස්සම් කරගන්න අපිට හැකියාව ලැබුණාද කියන කාරණය. සෞභාග්‍ය දැක්මට අනුව ඒ ශේෂ්ත්‍රවලට විවිධාකාරයේ විෂයපතයන් වෙන් කර තියෙනවා. ඔබ මේ ඉලක්කයට යා යුතුයි කියන කාරණේ ජනාධිපතිතුමාගේ ජනතා ලියවිල්ල සඳහන් වෙලා තියෙනවා. ඔබතුමන්ලට වෙන්මුණු අරමුණු බලාපොරොත්තු මොනවද ඒ අනුව? අපේ සංවර්ධනයක් ජනාධිපතිතුමාගේ සෞභාග්‍ය දැක්මට අනුගත වෙමින් අපේ සංවර්ධන ඉලක්ක කෙරෙහි කෘෂිකාර්මික සහ කාර්මික ශේෂ්ත්‍රයේ අවශ්‍ය රසායනික ද්‍රව්‍ය මෙහෙම නිෂ්පාදනය කරන්න තමයි අපේ අරමුණ. මේකේ චාමර මහතා මේක බැලුවොත් ඇත්තටම
ගොඩක් අපි උත්සාහ ගත්තොත් බැරි වෙන එකක් නෑ. දැනට මේ මූලික රසායනික ද්‍රව්‍ය තමයි හදන්නේ. මේක යන්න පුළුවන් කෘෂිකර්මයට අවශ්‍ය රසායනික ද්‍රව්‍ය. ඊට පස්සේ PVC පවා පොලි වයිනයිල් ක්ලෝරයිඩ් PVC හදන්නේ ක්ලෝරින් වලින් හදන්නේ. ඒක හදන්න පුළුවන්. ඒවා ලොකු ව්‍යාපෘති. ඊළඟට උපරිම එක පාමසුටිකල්. ඒවලට අවශ්‍ය ඖෂධ වලට. ඒවා ගොඩක් උඩ ලෙවල් එකේ තියෙන. නමුත් අපි හිමින් ගියොත් අපිට එතෙන්ට යන්න පුළුවන් අනිවාර්යයෙන්ම. ඒක කවදාද කියලා කියන්න බෑ. නමුත් අපිට යන්න පුළුවන්. දැන් ඔය ඒකයි මම කිව්වේ අර හෝඩිය දෙකේ වගේ දකින්න නැතුව අතන එකකට තමයි ඒම් කරන්න ඕන. එතකොට මේකේ බීජය තමයි දැන් ඔය හිතවන්න බලන්නේ. එතකොට අපිට සෑහෙන දුරක් යන්න පුළුවන්. ඊළඟට අනිත් එක තමයි සෞභාග්‍ය දැක බිඳවැටි ඇති කර්මාන්ත. ඒ කියන්නේ අපේ ඒවා අපිම නිෂ්පාදනය කරගන්න. ඒ කර්මාන්ත ශාලා නැවත පණ ගන්නවලා හුඟක් වෙලාවට ෆොස්ෆේට් එකත් ඒ ෆොස්ෆේට් උත් හදයි. ඊළඟට ඔය ග්‍රැෆයිට් ග්‍රැෆීන් හදන්නත් ඒවටත් කරගෙන යනවා. ඒක නිසා අපේම දේවල් අපිම හදලා රට දියුණු කරන්න ආනයනය අඩු කළා අපිම විදේශ විනිමය ඉතුරු කරගෙන අපි දියුණු නැත්තම් නිෂ්පාදන ආර්ථිකයක් නැති වුණොත් යන්න බෑ. හුඟක් වෙලාවට යන්න බෑ. ඒක නිසා තමයි අපි හුඟක් වෙලාවට ඊට පස්සේ අනිත් එක තමයි අපි මේ රසායනික කර්මාන්තය ජාතික ප්‍රතිපත්තියට ඒක දියුණු කරනවා කියලා ජාතික ප්‍රතිපත්තියටත් දාන්න ඕන. ඊළඟට අපේ ප්‍රධාන මට තපර කීපයක් දෙන්න අපි වෙලාව බලලා ඉමු. ඊළඟට රාජ්‍ය සහ පෞද්ගලික අංශ එකතු වෙලා දැන් මම කියවනේ ක්ලස්ටර් ඔෆ් කියන්නේ ප්‍රොකුර ඒවා ඒගොල්ලන්ට දිරිමත් කරන්න ඕන. මෙහෙම තියෙනවා පුළුවන් නම් අපි බලනවා ඒවයි ශක්ෂතා අධ්‍යයනය සාමාන්‍ය දුරකට හරි කරලා ඒගොල්ලන්ට පෙන්වන්න මෙන්න මේව පටන් ගත්තොත් මෙච්චර ආයෝජනයක් කරන්න මෙච්චර ඕගොල්ලන්ට මේකෙන් ප්‍රතිඵල අත්විඳින්න පුළුවන් කියලා. ඊළඟට ප්‍රධානම කාර්යය අපේ ජල සම්පාදන මණ්ඩලයට ක්ලෝරින් බෙදා හරින එක තමයි අපේ ඒක පළවෙනි කාර්යය විදියට දාලා හොඳ ජනතාවට අවශ්‍ය නිරෝගී ජීවිතයක් ගත කිරීමට අවශ්‍ය වෝටර් පිරිපහදු කරන්න අවශ්‍ය දේ සැපීම. ඊළඟට ওই ටික තමයි අපේ සෞභාග්‍යයේ දැක්මට අනුගත වෙන්න අපි කරන්න බලාපොරොත්තු. මොකද රායවැයෙන් ඔබතුමන්ලට ප්‍රතිපාදනය වෙන්න උනාද? අපිට යූරියා එකට වෙන් වුණා ඒක සක්ෂතා අධ්‍යයනය කරන්න. අනිත් ඒවාට අපිට මේ අයවැයෙන් හම්බුනේ නැහැ. හොඳයි. දැන් සාමාන්‍යයෙන් අපි දකිනවා දැන් ඔය කොළඹ මේන් ස්ට්‍රීට් එක පැත්තෙනට ඔය බැංක් ෂෝල් ස්ට්‍රීට් එකේ එහෙම සම්පූර්ණ රසායන ද්‍රව්‍ය කඩ තමයි සම්පූර්ණයෙන් තියෙන්නේ. මේ සියල්ල ඔබතුමන්ලා හරහා ආනයනය කරනවද නැත්නම් දේශීය ආනයනකරුවන්ටත් මේව ආනයනය කිරීමේ හැකියාවක් තියෙනවද? දේශීය ඒගොල්ල තමයි ආනයනය කරන්නේ. අපි ඒගොල්ලත් එකතු කරගෙන. දැන් ඒගොල්ලන්ගේ ෆැක්ටරියක් තමයි මේ හදන්නේ. ඒ කියන්නේ දැන් ඒගොල්ල පිටරටින් ගේන වෙනුවට අපෙන් අරගන්නවා. අරගෙන ඒගොල්ලත් එකතු කරගෙන ඒගොල්ලත් අපේම කණ්ඩායමක් විදියට තමයි එකට ඒගොල්ලන්ට තමයි ගොඩාක් ඔය බෙදා හරින ඒවයි තියෙන පළපුරුද්ද ඒව තියෙන්නේ. ඒගොල්ල අපි දෙගොල්ලම එකතු වෙලා ඒගොල්ලන් කර්මාන්ත ශාලාවක් විදියට කවුරුත් එක්කම නැගී සිටින තමයි අපේ අරමුණ තියෙන්නේ. අපි දැන් දැක්කා බොහෝ කර්මාන්ත වලට යලි පිබිදීමක් හම්බ වෙනවා. මොකද කහ නිෂ්පාදනයේ ඉඳලා ගත් විටදී දැන් දේශීය වශයෙන් මේවා නිෂ්පාදනය කළ යුතුයි. කහ, බඩ ඉරිඟු, ඒ වගේම තමයි එතනෝල්. එතනින් පස්සේ අපි යනකොට සීනි කර්මාන්තය ගත්තාම සීනි කර්මාන්තය පිළිබඳ යම් යම් විවේචනක් තිබෙනවා, යම් යම් කාරණාක් තිබෙනවා. කෙසේ හෝ අප දුටුවා පසුගිය කාලවකවානුව තුළදී දුඹුරු සීනි ශ්‍රී ලංකාව තුළ නිෂ්පාදනය කිරීම හරහා බිලියනයක ආදායමක් උත්පාදනය කරන්නට හැකියාවක් ලැබුණා කියන කාරණය කියවුණා. අපේ නිසා ඒ සභාපතිතුමත් එක්කත් මේ පිළිබඳ කතා කළා. කොහොමුණත් සීනි කර්මාන්තය, ඒ වගේම කජු අපට දියුණු කළ හැකි තැනක තියෙනවා. තවම දුරටත් අම්පාර ඒ වගේ නැගෙනහිර ප්‍රදේශවල වගා නොකළ බොහෝ ඉඩම් තියෙනවා. කජු සංස්ථාවට අයත් ඒවා දියුණු කරමින් පවතිනවා. මේ වගේ අති විශාල ව්‍යාපාර සමුදායක් දේශීය වශයෙන් දියුණු කරමින් පවතින විට තමයි අප හඳුනාගන්නේ මේ පරන්තන් කෙමිකල් කියන්නේ. ඒ විදිහටම දියුණු කළ හැකි වර්තමානයේ වෙන විටදී අර කඩදාසි කම්හල වගේ යලි පණ දීලා නැගිට්ටන්න පුළුවන් මහා දැවැන්ත සමාගම් මේවා අද වෙනතුරු ක්‍රියාත්මක වුණා නම් එදා විදිහටම එක විදිහටම පිබිදීමක් සහිතව නියත වශයෙන්ම අද වෙන විට මේක ලෝකයේම ප්‍රමුඛ කපලේ සමාගමක් බවට පත්වන්නට අපට හැකියාව තිබුණා. ඔබ පෞද්ගලික ශාස්ත්‍රයේ හිටියා, ඔබේම ආයතන තිබුණා, ඔබ ඕස්ට්‍රේලියාවේ අත්දැකීම් තියෙනවා. මේ සියලු දේත් එක්ක හැරලා ලංකාවේ රාජ්‍ය සේවය දිහා බලනකොට අපිට හිතෙන දේ තමයි දියුණු කරගන්න පුළුවන්කම තියෙද්දි දියුණු නොකරගත්ත තැන් මේවා. ඔබට මොකද හිතෙන්නේ රාජ්‍ය සේවය පිළිබඳ? මම මෙච්චර ඉහළ තනතුරක් දෙව පළවෙනි අවස්ථාව. නමුත් මට
රාජ්‍ය සේවයේ පෞද්ගලික සේවයේ එහෙම කියලා ලොකු ඒ කියන්නේ මට නම් එහෙම කරදර බාධක ඇවිල්ලා නැහැ ආවද දන්නේ නැහැ තේරුනේ නැහැ. නමුත් මට ඒව දැක්කේ නැහැ. මගේ වැඩ කටයුතු කරගෙන යෑමට ඒව බාධාවක් වුණේ. දැනටත් ගොඩාක් වෙලා රාජ්‍ය අංශයට ගියාම තේරෙනවා ඒගොල්ලන් වැඩ කරන්න සූදානමින් ඉන්නවා. ඒකට හරි ක්‍රමවේදයක් තිබුණු ගමන් දැන් අපි කතා කරනකොට ගොඩාක් වෙලාවට ඔය රිසර්ච් ඇන්ඩ් ඩෙවලොප්මන්ට් ඒ කියන්නේ පර්යේෂණ කරන තැන් වලට ගියාම නිකන් කතා කරනකොට තේරෙනවා මේ අපි ආවේ රාජ්‍ය අංශයකට කියලා. ඒ කියන්නේ ඒගොල්ලෝ ඉන්නවා. ඒ කියන්නේ ඇත්තටම ගොඩක් ඉගෙන ගත්තේ ඔය දැන් යන්නේ රාජ්‍ය අංශයට වගේ අපේ ඉංජිනේරු මේක නම් ගොඩක් ගිහිල්ලා තියෙනවා මම හිතන්නේ රාජ්‍ය අංශයට ඉගෙනගෙන. ඉතින් ඒගොල්ලන්ගේ වැඩ ගන්න පුළුවන් හරි විදියකට ගොඩාක් අය අපිට හම්බෙලා තියෙන මේ විදියට මේ ගොඩක් වැඩ කටයුතු කරගෙන යන්න පුළුවන්. අපිට ගොඩක් දියුණු වෙන්න පුළුවන් ඒගොල්ලන්ගෙන් හරියට ප්‍රයෝජනයක් ගන්න පුළුවන්. හැබැයි අපි දකින්න ප්‍රශ්නයක් තියෙනවා ආවේනික දුර්වලතාව විදිහට ඔබතුමාගේ ආයතනයට උනත් සමහර තැන් වලින් ඇති සමහර දේවල් බලපත්‍ර ලබා ගන්න සමහර තැන් වලින් අවසර ගන්න මේ යාන්ත්‍රණයේ තියෙන කාල ප්‍රමාදය බොහෝ වෙලාවට නිලධාරීන් ඒක නම් බොහෝ වෙලාවට කියන්න ඕන අපේ ඉඩම පරන්තන් ඉඩම ගන්න ගියාම මේ හිතා ගන්න බෑ එච්චර ප්‍රමාදුණේයි කියලා. ඒ කියන්නේ සමහර ඒවා දවස් 2-3 දෙන්න පුළුවන් ඒවා මාස 2-3 ඇදුණා. ඒක හේතුව කියාගන්න බෑ මොකක්ද හේතුව කියලා. ඒක අපිට බැලු බැලමට තේරෙනවා දවසෙන් දෙකෙන් දෙන්න පුළුවන් ඒවා. අන්න එතන නම් තියෙනවා මේ සෑහෙන ප්‍රශ්නයක්. ඒ කියන්නේ ඒකට මම හිතන්නේ මම ඉඩම ගැනීම සඳහා චෙයාමන් කෙනෙක් නොවන තැන් වලට ඒ කියන්නේ යට ලෙවල් එකට පවා බැහැලා මම ගියා. මොකද මම කිව්වේ මට ඕන මේක ඉඩම මේව ගැනීම ගැන හැම කෙනා එකම කතා කරලා ලොකුද පොඩිද කියලා නෑ. දේශපාලන පැත්තෙන් කතා කරලා දැන් මම හිතන්නේ 95% විතර අපි ඒක කරගෙන තියෙනවා. අන්න එතන නම් සෑහෙන අර දවසෙන් දෙකකින් කරන්න පුළුවන් ඒවා. හිතා ගන්න බැරි හේතු තියෙනවද දන්නේ නැද්ද දන්නේ නැහැ. උනාට සෑහෙන පරක්කු වෙනවා. අන්න ඒ ටික මේව කරලා දෙනවා නම් සෑහෙන උඩට යන්න පුළුවන් ඉක්මනට. ඒක අපි බොහොම පැහැදිලිව දකින ආවේනික දුර්වලතා මේ වැඩේ කරගන්න මේ වෙලාවේ මෙච්චර පහසුවෙන් තියෙනකොට දවස් 2-3 මාස ගණන් යනකොට ඕනෑම කෙනෙක් මේකෙන් අධෛර්යයටපත් වෙනවා. ඒ නිසා හැමෝගෙම සහයෝගයක් තිබිය යුතුයි රට දියුණු කරනවා නම්. ඒ නිසා මේක තමන්ගේ ගෙදර වැඩක් කියලා හිතලා වැඩ කරනවා නම් ඔය කොයි කවුරුත් තමන්ගේ කාර්යක්ෂමතාවය උපරිමයෙන් සිද්ධ කරાવી. සේවකයන් 400කට පමණ රැකියා නැති වුණා කියව පරන්තන් සමාගම වැහෙනකොට දැන් මේ වේදී සේවක සුබ සාධනේ කොහොමද? තාමත් පරණ සේවකයෝ ඉන්නවද? නෑ අර කර්මාන්තශාලා වැහුවට පස්සේ ගොඩක් අඩුයි. දැන් ඉන්න සේවක සංඛ්‍යාව මම හිතන්නේ 4න් 1කටත් වඩා අඩුයි. අපි දැනට කරන්නේ ගෙන්නලා බෙදා හරින එකක් සහ මේ ප්‍රධානම ව්‍යාපාරය වෙන්නේ ක්ලෝරින් ගෙනල්ලා බෙදා හරින එක නිසා දැනට සේවක සංඛ්‍යාව ගොඩක් අඩුයි. නමුත් අපි පරන්තන් ෆැක්ටරිය හැදුවම ගොඩක් වැඩි කරන්න වෙනවා. නමුත් ඉන්න සේවකයා අය ඒගොල්ලෝ හරි උනන්දුයි ඇත්තටම. ඊයේ පෙරේදා අපි අලුත් දෙයක් පටන් ගත්තා. පටන් ගත්තම ඒගොල්ලෝ තනතුරු බලන්නේ නැහැ. මේගොල්ලම ගිහිල්ලා සමහර වෙලාවට අර මං කිව්වා වගේ යට ලෙවල් එකට පවා බැහැලා වැඩ කරනවා. ඒ කියන්නේ තේරෙනවා අපිට මොකක් හෝ නිකම් අභිපේ කියන්නේ මොටිවේෂන් එකක් තියෙනවා නේ. ඒ කියන්නේ උඩ කට්ටිය හොඳට වැඩ කරනවා කියලා තේරුනොත් මට හිතෙනවා යට කට්ටිය ඒගොල්ලත් වැඩ කරනවා කියලා. ඒක තමයි මට නිකන් මෙතනදී මේ අවුරුද්ද ඇතුළත තේරුණ එක මේ අපි හොඳට හිටියොත් යට කට්ටියත් හොඳට ඉඳී කියලා සෑහෙන බලාපොරොත්තුවක් තියෙනවා. හොඳයි. මේ කතාබහ ඇතුළතදී අපි බලාපොරොත්තු වුණේ දේශීය වශයෙන් හොඳ ධාරිතාවක් ශක්්‍යතාවක් තියෙන ආයතනයක් බොහොම මේ වන විට ආනයන කරුවා කියන භූමිකාවට වැටිලා ඉන්නේ. හැබැයි මේක දේශීය වශයෙන් සැපයුම් කරුවා කියන තැනට පත් කළ හැකි සමාගමක්. ඒ නිසා අපි බලමු තවත් අවුරුදු 2ක් ඇතුළතදී ලංකාවේ පළමු ක්ලෝරින් තොගය නිෂ්පාදනය කරන්නට හැකියාව ලැබීමෙන් පස්සේ අපි ආපහු කතා කරන්න බලාපොරොත්තු වෙනවා. අද දවසේදී සීමා සහිත පරන්තන් කෙමිකල් සමාගමේ සභාපතිතුමන් ඉංජිනේරු උපුල් රණවීර මහතා සමගින් අපි කතා කළේ. බොහොම ස්තුතියි අද දවසේ වෙනුවෙන් අවස්ථාවක් ලබන රූපවාහිනී සංස්ථාවටත් බොහොම සභාපතිතුමාටත් මම බොහොම ස්තුතිවන්ත වෙනවා මේ වගේ ජාතික සංවර්ධනයට අවශ්‍ය ඉඩකඩ ප්‍රස්තාව ලබා දී. පැහැදිලිව. ජාතික රූපවාහිනිය විදිහට අපේ වගකීම වෙන්නේ එයයි රට වෙනුවෙන් ක්‍රියාත්මක වන රට වෙනුවෙන් පිබිදීමට ලක් කළ හැකි පිබිදිය යුතු ආයතන වෙනුවෙන් අපි ඉඩකඩ වෙන් කරනවා. අදට කතා බහ මාර කරනවා. ප්‍රාර්ථනා කරන ඔබ සියලු දෙනාටම යහපත් දවසක්. හෙට යලි අපි හමු වෙමු. ආයිබෝවන්.